සාදරයෙන් පිළිගන්නවා මගේ සදිල මීඩියා YouTube channel එකට. ඔන්න ඉතින් අදත් මම ඕගොල්ලන්ට කලින් වීඩියෝ එකක රිවිෂන් එකක් වගේ කරන්න යන්නේ. ඒ කියන්නේ ඕගොල්ලන්ට කලින් මෙන්න මේ වීඩියෝ එකේදී මම කියලා දුන්නා කොහොමද අපි මොකක් හරි සීන් එකක ඉරක් හදාගන්නේ මෙන්න මේ විදිහට කියලා. ඉතින් ගොඩක්ම මට පෞද්ගලිකව කට්ටිය කියලා තිබ්බා මේක හරියට තේරුනේ නැහැ කියලා. ඉතින් මම ඒක ආපහු පාරක් ඔයගලන්ට කියලා දෙන්න තමයි මේ වීඩියෝ එක කරන්නේ. අපි යනවා 3ds Max වලට. මම අර වගේම සීන් එකක් පොඩියට හදලා තියෙනවා. ඉතින් මම මේ තනකොළ හදන්නේ කොහොමද, මේ අහසක් බෑග්ග්‍රවුන්ඩ් එකට දාන්නේ කොහොමද කියන එක ගැන ඔයගොල්ලන්ට අර මම පෙන්නපු කලින් වීඩියෝ එකේදී බලා ගන්න පුළුවන්. ඒකෙදි මම කියලා දෙනවා කොහොමද ඒක දාන්නේ කියන එක ගැන. ඉතින් ඒක බලලා නැත්නම් ඔයගොල්ලන්ට පුළුවන් ආයෙත් ගිහිල්ලා බලන්න. මම link එක දාන්නම්. ඒ වගේම කියන්න ඕනේ ඔයගොල්ලන්ට මේ channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්න, like කරන්න, comment කරන්න. තව කෙනෙක්ට වැදගත් වෙයි කියලා හිතනවා නම් ඔයගොල්ලන්ට පුළුවන් මේක share කරන්න. හරියනම් අපි වැඩේට බහිමු. මම මේ විදිහට සීන් එක හදාගෙන තියෙනවා. ඊට පස්සේ මම යනවා top view port එකට. top view port එකට යන විදිහ අපිට පුළුවන් මෙතන alt එකයි W එකයි press කරලා අපිට top view එකට යන්න. එහෙම නැත්නම් ඔය view port හතරම පේන්න තියෙද්දි අපි යනවා top view port එකට ගිහිල්ලා මම මෙන්න මෙතනින් ගන්නවා lights වල standard කියන එකෙන් අරගන්න omni කියන light එක මම අරගන්නවා. අරගෙන ඉවර වෙලා මම top view port එකෙන් අර විදිහටම create කරගන්නවා. create කරගන්න කියන්නේ මෙතනදී අපි සාමාන්‍යයෙන් standard primitives එහෙම නැත්නම් extended primitives objects අඳිනවා වගේ අපිට click කරගෙන අදින්න යන්නේ නැතුව එක click එකකින් create කරගන්න පුළුවන්. එතකොට ඔයගොල්ලන්ට පේනවා මෙන්න මේ විදිහට අපේ පොළව ඇතුලේ තමයි අපේ light එක එහෙම නැත්නම් omni light එක create වෙලා තියෙන්නේ. ඉතින් මට පුළුවන් මේක W press කරලා move tool එකෙන් මෙන්න මේ විදිහට උඩට ගන්න. උඩට අරගෙන ඉවර වෙලා අපිට පුළුවන් මේක අවශ්‍ය තැනට මෙන්න මේ විදිහට ගෙනල්ලා තියාගන්න. අපිට perspective viewport එකෙන් බැලුවාම පේනවා මේක කොයි තැන්වලද හිටලා තියෙන්නේ කියලා. දැන් මම නිකන් මේකෙන් render කරොත් එහෙම අපිට පුළුවන් shift key එක ඔබලා render කරන්න. මතක ඇතුව perspective viewport එකේ ඉඳගෙන render කරන්න. මොකද නැත්තම් අනිත් viewports වල ඉඳගෙන render කරොත් එහෙම අපිට හරියට ඔන්න ඔය වගේ එකක් තමයි පේන්නේ. ඉතින් එහෙම ප්‍රශ්න ආවොත් එහෙම ඔයගොල්ලෝ තේරුම් ගන්න ඕනේ ඔයගොල්ලෝ select කරලා තියෙන වැරදි viewport එක කියලා. ඉතින් අපි perspective එකේදී තමයි final output එක බලන්නේ. ඉතින් මම පළවෙනිම lesson එකේදී කියලා දුන්නා කොහොමද මේ viewport handle කරන්නේ සහ select වෙලා තියෙන viewport එක මොකක්ද කියන එක බලා ගන්න. මම ආයෙත් මතක් කරන්නම්. ඕගොල්ලන්ට පේනවා ඇති මෙතන කහ පාටින් line එකක් යනවා අපේ viewport එකේ. ඒ කියන්නේ අන්නේ viewport එක තමයි select වෙලා තියෙන්නේ. ඉතින් perspective එකේ මෙන්න මේ අවස්ථාව ඔයගොල්ලන්ට පේනවා තවත් කහ පාට කොටුවක් තියෙනවා. ඒකෙන් කියවෙන්නේ save frame mode එක කියලා. ඉතින් ඔය save frame mode එක අයින් කරගන්න අපිට පුළුවන් shift එකයි F එකයි press කරලා ආයෙත් දාගන්නත් shift එකයි F එකයි press කරලා දාගන්න පුළුවන්. හරි මම එහෙනම් shift Q ඔබලා render කරගන්නම් perspective viewport එක මේ විදිහට. ඉතින් ඔන්න ඔය විදිහට තමයි පේන්නේ. අපිට තාම light එක පේන්නේ නැහැ. මොකද හේතුව අපි තාම මේකට ඒ ඉරක effect එක එහෙම නැත්නම් sun effect එක අපි මේකට දීලා නැති හින්දා hair and fur එක render වෙන්න වෙලා යන හින්දා මම පොඩ්ඩක් අයින් කරන්නම්. දැන් මම මේකේ sun effect එක දෙන්න යන්නේ. sun effect එක දෙන්න මුලින්ම ඔයගොල්ලෝ දාගත්ත omni light එක select වෙලා තියෙන්න ඕනේ. ඔයගලන්ට පුළුවන් මෙතන select object කියන එක අරගෙන එහෙම නැත්නම් Q අකුර press කරලා අපිට පුළුවන් omni light එක select කරගන්න. select කරලා ඉවර වෙලා middle mouse wheel එකෙන් ඇවිල්ලා මෙන්න මේ perspective viewport එක එකපාරක් click කරන්න. click කරාට පස්සේ අපි යනවා මෙන්න මෙතන omni light එකේ modifiers වලට ගිහිල්ලා පල්ලෙහාට එන්න. පල්ලෙහාට එනකොට තියෙනවා මෙතන parameters කිහිපයක්. ඒ parameters වලින් යන්න atmospheres and effects කියන මෙන්න මේ parameter එකට. ඒ ගිහිල්ල ඉවරලා add button එක click කරන්න. click කරලා මෙතනදී අහනවා lens effects ද volume light ද කියන එක. මෙතනින් මම දෙන්නේ lens effects කියන එක දීලා okay කරන්න. okay කරාට පස්සේ අපේ atmosphere and effects කියන එකට මෙන්න මෙතනට add වෙනවා lens effect කියන එක. ඔයාලට තියෙන්නේ lens effects කියන එක ආපහු select කරලා මෙතන setup එකට යන්න. setup එකට ගියාට පස්සේ මෙන්න මේ effects වලට අපිට ඇවිල්ලා තියෙනවා මේ විදිහට
ඊට පස්සේ ඔයගලන්ට තියෙන්නේ මෙතන ඉන්ටරැක්ටිව් කියන ටික් එක ඔන් කරගන්න. එතකොට එවෙලේ අපිට අප්ඩේට්ස් බලා ගන්න පුළුවන්. මම මෙතන lens effect parameters කියන එකට එනවා. ඇවිල්ලා මෙතන glow එක දෙන්න. glow එක දීලා අපිට glow එක මේකේ activate වෙන්නේ මෙන්න මේ තියෙන කොටුවට දාගත්තොත්. ඉතින් මේ කොටුවට දාගන්න ඕනි කියලා ඇදගෙන ගෙනල්ලා දාන්න අවශ්‍යතාවයක් නැහැ. ඔයගලන්ට පේනවා දකුණු පැත්තට හැරිච්ච E හිසක් තියෙනවා මෙතන. ඒ E හිස ක්ලික් කරන්න. එතකොට අපිට මෙන්න මේ විදිහට අපේ glow එක බලා ගන්න පුළුවන්. ඉතින් මෙතන ඔයගලන්ට පේනවා ඇති රතු පාට වගේ ඉරක් තමයි පේන්නේ. රතු පාට glow එකක් තියෙන ඉරක් තියෙන්නේ. ඉතින් අපිට ඒක වෙනස් කරගන්න පුළුවන්. එන්න පහළට එනකොට තියෙනවා lens effects globals කියලා. ඒකෙත් පල්ලෙහාට එනකොට තියෙනවා glow element කියලා එකක්. ඉතින් මේ glow element එකේ පල්ලෙහා එනකොට ඔයගලන්ට බලා ගන්න පුළුවන් මේකේ size එක වෙනස් කරගන්න පුළුවන්. ඊට පස්සේ intensity එක ඒ කියන්නේ මේකේ ආලෝක ප්‍රමාණය අපිට ওই විදිහට බලා ගන්න පුළුවන්. ඔයගලන්ට පේනවා මෙන්න මේ වගේ ගොඩාක් එළිය වැඩි වෙනවා. ඉතින් මම තිබ්බ ගානම දාන්නම් 110 කියලා. ওই විදිහට අපිට size එක ඕනනම් වැඩි කරගන්න පුළුවන්. ওই විදිහට වෙනස් කරලා. ඉතින් අපිට හදිස්සියවත් මේ දිලිසෙන වලල්ලේ පාට වෙනස් කරගන්න ඕනි කියලා හිතුනොත් ඕගලන්ට පුළුවන් මෙන්න මෙතන තියෙන රේඩියල් කලර් එකේ චේන්ජ් කරන්න. ඉතින් මම රතු වෙනුවට මෙතන නිල් පාට වගේ දුන්නොත් එහෙම ඕගලන්ට නිල් පාට ඉරක් මේ විදිහට බලා ගන්න පුළුවන්. ඕගලන්ට මේක ගිහිල්ලා බලන්න පැහැදිලිව අප්ඩේට් වෙනවා බලා ගන්න පුළුවන්. හැබැයි අපිට අප්ඩේට් වෙනවා බලා ගන්න පුළුවන් වෙන්නේ අපි මෙන්න මෙතන ඉන්ටරැක්ටිව් කියන ටික් එක ඔන් කරලා තිබ්බොත්. ඉතින් මම මේක නිල් පාටින් මේ විදිහට තියාගන්න. ඊට පස්සේ මෙතන තියෙනවා fall off curve කියලා එකක්. ඒකෙදිත් ඕගලන්ට වෙනස් කරලා බලා ගන්න පුළුවන්. මේ curve එක වෙනස් කරනකොට ඕගලන්ට බලා ගන්න පුළුවන් ඉරේ ස්වභාවය මෙන්න මේ විදිහට වෙනස් වෙන එක. මම ඒක අන්ඩු කරලා තිබ්බ ගානින්ම තියාගන්නම්. ඕගලන්ට පුළුවන් මේවා එහා මෙහා කරලා බලා ගන්න ওই විදිහට. ඊට පස්සේ පල්ලෙහාට එනකොට තියෙනවා මෙන්න මේ විදිහේ රට්ටු කොටු 4ක්. ඉතින් ඕගලන්ට පුළුවන් මේකේ කොටු වල පාට වෙනස් කරලා බලන්න මොකද වෙන්නේ කියලා. තාම අපිට මුකුත් බලා ගන්න වෙන්නේ නැහැ. මොකද මේක මික්ස් වෙලා නැති හින්දා. මම ওই විදිහට පාට වල කීපයක් දෙනවා. දීලිවල මෙතන මික්ස් එක දානවා 100ක් කියලා. මෙන්න මේ විදිහට අපිට සම්පූර්ණයෙන්ම වෙනස් නිර්මාණයක් තමයි අවුට්පුට් එක විදිහට එන්නේ. හරි. ඉතින් මම මේක තිබ්බ පාටටම ආයි දාන්නම්. එහෙම නැත්නම් අපිට පුළුවන් මෙතන මික්ස් එක බිඳුවක් කරගන්න. හරි. අපේ glow එක අපි ওই විදිහට දාගත්තා. ඊට පස්සේ මෙතන lens effect parameters වලට ගියාට පස්සේ අපිට තවත් බලා ගන්න පුළුවන් දේවල් කිහිපයක් තියෙනවා. ඔයගලන්ට rings අවශ්‍යයි නම් ওই විදිහට දාගන්න පුළුවන්. rays ඔය විදිහට ඒ හැම එකේම මෙතන අපේ මෙන්න මේ box එකේ effect එක select කරපු ගමන් මෙතන element එකේ නම වෙනස් වෙනවා. මම ring වලට ගියොත් මෙතන ring element කියලා වැටෙනවා. glow ray ring ඔය විදිහට වෙනස් කරගන්න පුළුවන්. ඉතින් මේ ray වගේව දානකොට ගොඩාක්ම අපේ numbers ගාන වැඩි කරගන්න හදන්න එපා සහ intensity වැඩි කරගන්න හදන්න එපා තිබ්බ පළියට. මොකද හේතුව මේක render වෙන්න ගොඩාක් වෙලා යනවා. සමහර වෙලාවට අපේ render එක struck වෙන්නත් පුළුවන්. ඉතින් ඒවා ගැන සැලකිලිමත් වෙන්න මේවා කරනකොට. ඉතින් මේකෙදිත් අර වගේම අපිට කීපයක් දීලා තියෙනවා. මේ විදිහට අර settingsම දීලා තින්නේ. ඉතින් අපිට ආයෙත් පැහැදිලි කිරීමේ අවශ්‍යතාවයක් නැති වෙයි. මොකද හේතුව මේ glow එකේදී තිබ්බ settingsම තමයි ගොඩක් වෙලාවට වෙනස් වෙලා තියෙන්නේ. අපිට මේවා අවශ්‍ය නැත්තම් ඒ කියන්නේ මේ තියෙන effects අවශ්‍ය නැත්තම් අපි තුමු උදාහරණයක් විදිහට ray එක අපිට අවශ්‍ය නැහැ කියලා. ඒ කියන්නේ අපේ දකුණු පැත්තේ කොටුවේ තියෙන්නේ. ඒක අපි ගෙනියන්න ඕන වම් පැත්තේ කොටුවට. මේවා delete කරන්න යන්න එපා. වම් පැත්තේ කොටුවට දැම්මනම් හරි. ඉතින් මට පුළුවන් මේ ray කියන එක select කරලා මෙන්න මේ වම් පැත්තට හැරලා තියෙන E හිස ක්ලික් කරන්න. එතකොට ඔයගලන්ට පේනවා මෙතන අපේ අප්ඩේට් එකේ ray එක අයින් වෙලා යනවා. ඉතින් මෙතන තව තියෙනවා stars තියෙනවා. auto secondary කියලා තිබ්බොත් එහෙම ඔයගලන්ට පුළුවන්. ඔයගලන්ට පේනවා ඇති මෙතන වලලු වගේ පේනවා. quantity එක වැඩි කරනවා කියන්නේ
අපේ වලලු ගාන වැඩි වෙනවා. නිර්මාණ මේකෙදි හදාගන්න පුළුවන් උදේට අර පිනිත් එක්ක පේනවා වගේ ස්වභාවයක් අපිට මේකෙදි හදාගන්න පුළුවන් ඉන්ටෙන්සිටි අඩු වැඩි කරලා හදාගන්න. ඊට පස්සේ ඒ විහිදෙන කලර්ස් වලත් වෙනස්කම් කරන්න පුළුවන් මෙතනින්. මෙතනත් අපිට වෙනම වර්ණ දීලා වෙනස් කරගන්න පුළුවන් ඉස්සෙල්ලා වගේම අපිට. මෙතන බෑග්ග්‍රවුන්ඩ් එක බ්ලැක් වගේ වුණා නම් හොඳටම ඕගලන්ට තවත් බලා ගන්න පුළුවන්. ඔය විදිහට තමයි අපි ඇට්මොස්ෆියර්ස් ඇන්ඩ් ඉෆෙක්ට්ස් වල හරහා ලෙන්ස් ඉෆෙක්ට්ස් පාවිච්චි කරලා ඉරක් හදාගන්නේ. එහෙම නැත්නම් අපේ බල්බ් එකේ දිලිසෙන ස්වභාවයක් අරගන්නේ. Please subscribe to this channel, comment, share and like videos.